Hello, අද මං කරනවා ෆුල් බ්ලූ ලුක් එකක්. මම ට්‍රාන්සිෂන් එකක් කරලා ඇති. අන්න ඒක දැන් ඉවර කරන්න ඕනේ. This is a get ready with me blue edition. First of all, skin prep. මං මොයිස්චරයිසර්ස් දෙකක් යූස් කරනවා. මං මේක යූස් කරනවා මගේ මූණට. මේක මං යූස් කරනවා මගේ ෆෝහෙඩ් එකට විතරක්. මොකද මගේ ෆෝහෙඩ් එක එක්ස්ට්‍රා ඩ්‍රයි වෙන නිසා. ෆවුන්ඩේෂන් වලට මං මේ කලර්ස් දෙක මික්ස් කරලා දානවා. එතකොට තමයි මගේ හරි ෂේඩ් එක එන්නේ. මම අතට දාන්න නැතුව මෙන්න මේ වගේ එකකට දාලා මේක ඇප්ලයි කරන්නේ. ප්‍රොඩක්ට් එක ඇබ්සෝබ් වෙන්නේ ස්කින් එකට. ඔයාලට ගොඩක් කාලා ඔය ප්‍රොඩක්ට් එක යූස් කරන්න පුළුවන්. මම මේ ඩාර්ක් ෂේඩ් එක පොඩ්ඩක් යූස් කරනවා මගේ ඩිස්කලරේෂන් තියෙන තැන් වලට. කන්සීලර් එකක් ඒක පොඩ්ඩක් ඉස්සෙල්ලාම ඇහැට තියලා ඊට පස්සේ ඒක බ්ලෙන්ඩ් කරගන්න. මම මෙච්චර ගන්න නෑ සාමාන්‍යයෙන් එළියට යනකොට, හැබැයි ට්‍රාන්සිෂන් එකක් නිසා පොඩ්ඩක් වෙනසක් තියෙන්න එපානේ. මම අයිලිඩ්ස් පොඩ්ඩක් සෙට් කරගන්නවා. එහෙම සෙට් කරගත්තට පස්සේ eyeshadow ගෑවම ක්‍රීසස් එනවා අඩුයි and you can wear it for longer. Now let's blend in the concealer. We need to set this up. I'm going to use this powder on a little brush. ඇහැ යට තියෙන concealer එක පොඩ්ඩක් හිමින් සෙට් කරගන්නවා. ඒක කරාට පස්සේ මේ වගේ බියුටි බ්ලෙන්ඩර් එකක් අරගෙන පොඩ්ඩක් හොඳට සෙට් කරගන්නවා. මෙහෙම ගත්තට පස්සේ පොඩ්ඩක් අතේ මෙහෙම ස්ප්‍රෙඩ් කරන්න. මෙහෙම බ්‍රෂ් එකක් අරගෙන මේක ඩස්ට් ඔෆ් කරන්න. මට හිතෙනවා මගේ ඇහැ යට තව පොඩ්ඩක් බ්‍රයිට් වුණොත් හොඳයි කියලා. ඉතින් මම මේ පවුඩර් එකෙන්ම වෙන ෂේඩ් එකක් යූස් කරනවා. මම පොඩ්ඩක් මේ eyebrows brush කරගෙන ඉන්නවා. Now I'm going to use this brown eyebrow pencil to fill in the gaps. පොඩ්ඩක් ඩාර්ක් එකට මගේ eyebrows අඳ ගන්නවා. මොකද eye look එක ගොඩක් ඉන්ටෙන්ස් නිසා. අපි eyebrows දෙක පොඩ්ඩක් ක්ලීන් අප් කරගමු. මගේ eye shadow එක කරගන්න යන්නේ ඒක පොඩ්ඩක් වෙලා යනවා. ඉතින් මම වැඩි එක්ස්ප්ලেইন කරන්නේ නෑ. ඒත් මම පෙන්නන්න මොනවද මං දාන්නේ කියලා. Time for eyeliner. Mascara දාමු. මං කොන්ටෝර් එකට මේ පැලට් එකේ මේ බ්‍රවුන් එක යූස් කරනවා. බ්ලෂ් එකට මම මෙන්න මේ ෂේඩ්ස් දෙක මික්ස් කරලා මේ වගේ හයිලයිට් කරනවා මෙන්න මේ ෂේඩ් එකෙන්ම. ලිප්ස් වල අවුට්ලයින් එකට මං යූස් කරනවා මේ ලිප් ක්‍රීම් එක. For the center of the lips මං යූස් කරනවා මෙන්න මේ light pink shade එක. ඒක ටොප් කරගන්න දානවා ග්ලොස් එකක්. And now we are all done. This is the finished look. Hope you guys liked it. Bye bye.